welcome back to my channel. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවේ මගේ ඉරිද දවසක් ගත වුණ විදිහ. නිවාඩු දවසක් නිසා උදේ 7ට විතර තමයි අපි ඇහැරුණේ. ඉතින් ඊට පස්සේ තේ හදලා බීලා මුංගට කිරිබත් එකක් හැදුවා. මුල්ම කොටස බුදුන්ට පූජා කරලා හස්බන්ඩ්ගේ මගේ පිඟන් වලට කිරිබත් බෙදා ගත්තා. හොට් ෂවර් එකකුත් දාගෙන කිරිබත් කාලා බබව නෑවුවා. නාවලා එයාට කිරි එකක් දීලා නිදි කෙරෙව්වා. දුරදිග නොබලා මං වැරදි කරන්නේ නැති හිතරේ දෙන්න වචන කියලා ඔබ හඳන්නේ නැති मन के तेरा साया मैं तुझको थाम लूं उठ के रब से पहले मैं तेरा नाम लूं मगे तुके मठ वडा ඔබට වෙන්නේ නැති ජීවිතේ මගේ නමින් කැප කරන්නේ නැති मैं तो तेरे सपनों के रंग में डला तेरी ऋतु नाम धुन वेदना तेनुला सने घाटक फटा तेरी उंगली पकड़ के चला බබා නිදි අතරේ දවල්ට උයන්න ගත්තා. උයන ඔක්කොම වීඩියෝ කළේ නෑ. අද දවල්ට කහබත්, පරිප්පු, චිකන්, වෙජිටබල් සැලඩ් එකක් හදලා කලින් දවසක මම හදලා තිබ්බ චිලි පේස්ට් එකනොත් ටිකක් දාගෙන තමයි අපි කෑවේ. ඇඳුම් ටිකකුත් නවන්න තිබ්බා. ඒ ටිකත් නවලා ඉවර වෙනකොට බබා ඇහැරුණා. බබාව හස්බන්ඩ්ට බලාගන්න දීලා හවසට තේ බොන්න පේස්ට්‍රි ටිකක් හදන්න මම ගියා. ඉවර වෙලා ඩිනර් එකත් හදන්න ගත්තා. ඩිනර් එකට ස්පැගටි හදන්න හිතුවා. ස්පැගටි මම එක එක විදිහට හදනවා. අද හදපු විදිහ ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවා. දුරයිද ජීවිතේ තමා යන්න තම්බෑ මෙතරම් සොඳුරුයිද ආදරේ හිතා ගන්නටත් බෑ මට නම් ආදරේ දැනුණා තෝ ජීවිතේ වින්දදෝ මං ඔබ වෙම්බා මගේ ජීවේ රැතිස්සේ විල්ලා නුගිනුරා අවුලුවා ඔබ ඇවිල්ලා හිත කොනෙත්තා දැල්ලුනා වීඩියෝ එක බලන් හිටපු ඔයාලා හැමෝටම thank you so much. තවත් වීඩියෝ එකකින් හම්බෙමු. bye.